හායි යාළුවෝ, කොහොමද ඉතින්? හොඳින් ඉන්නවද? ඉතින් ඔන්න ඉතින් අදත් ගෙනාවා වීඩියෝ එකක් ඔයාලට. අද ඉතින් යාළුවෙක් ගෙදර යන ගමන් මේ වීඩියෝ කරන්න හිතුනේ. මේ අපි යාළුවා ගම නම් කොහෙද? යන ගමන් බලමු මේක. ඉතින් කොහොමද ඉතින් ඔයාලා හොඳින් ඉන්නවද? ඉතින් වීඩියෝස් වලට නම් ඉතින් වීඩියෝස් වලට වීඩියෝස් වලට නෑ ඉතින් ෂේප් එක යනවා. ඉතින් අවුලක් නෑ. ඉතින් ඔයාලගේ පීඨෙන් තමයි මේ ඔක්කොම ඉතින්. අන්නේ ඉනිදුමට හැබැයි වීඩියෝ එක ගත්තේ නම් එන ගමන්. හරි අපි යමු එහෙනම් වීඩියෝ එකට. එහෙනම් ඉතින් සෙට් වෙලා ඉන්න දිගටම අපිත් එක්ක. ඒ වගේම තාම ලයික් කරේ නැත්තම් ලයික් එකක් දාන්න. සෙට් වෙලා ඉන්න දිගටම ආදරේ හැමෝටම ආදරේ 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 ආදරේ. එක දෙයක් අමතක වුණා කියන්න. මේක ගොඩාක් ත්‍රාසජනක වීඩියෝ එකක් වෙයි. දිගටම රැඳී සිටින්න. හරි යාළුවෝ, එහෙනම් අපි ඔන්න වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නේ. දැන් අපි දැන් වීඩියෝ එක කරන ගමන් මොකද්ද වචන ටිකක් එන්නේ නෑ අප්පා, ගලාගෙන ටක් ගාලා කියාගෙන කියාගෙන යන චක ටක කට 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 කටට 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 වගේ. මොකද්ද කියන්න ගියේ? අපි මේ යනවා නෙමෙයි එනවා. අපි ගියා යාළුවෙක් ගෙදර මේ ඉඳන් කොහෙද? අපේ ගමේ ඉඳන්, අපේ ගම නෙමෙයි, ගාල්ලේ ඉඳන් ගියා කොහෙද? තවලම. තවලම ගිහලා මේ එන ගමන් තමයි වීඩියෝ එක ගත්තේ. යන ගමන් ගන්න බැරුණා පොඩි පාරවල් දන්නේ නෑ නේ රෑට. පාරවල් අහන් යනකොට දැන් වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් ඒත් වීඩියෝ කරන්නත් ඉතුරු නැහැ. ඉතින් වීඩියෝ කරන්න ඉතුරු ඉතින් වීඩියෝ දාපු නේ ඉතින් කාලයකින් මේ වීඩියෝ එකක් දැම්මේ අන්තිමට පළවෙනි දාපු වීඩියෝ එකනේ. ඉතින් ඊට පස්සේ දැම්මෙත් නෑ වීඩියෝ එකක්. ඒකයි ඉතින් ගොඩක්ම දාන්න ඉතුරු වීඩියෝ එකක්. මේක ඉතින් පොඩි ත්‍රාසජනක සීන් එකකුත් තියෙන මේකෙන්. මං ඔයාලට පෙන්නන්නම් ඉස්සරහට යද්දි. බය වෙන්න එපා කවුරුත්. බය වෙන්න දෙයක් නෑ, කිසි දෙයක් අවුලක් නෑ. දැක්කම කොර වෙලා බඩ කපුව ඕස් කාලා යන සීන් එකක් තියෙන්නේ. හරි මේ යන ගමන් ඉන්නේ වීඩියෝ එක අපි මේ යන ගමන් නෙවෙයි, සෝරි, එන ගමන් ඉන්නේ. හරියටම මට නම් තැන් හරියටම මං කියන්න තේරෙන්නේ නෑ මේ කොහෙද කියලා. මේ රෑටනේ, රෑ වෙලානේ. දවල් නම් මේ බෝඩ් එක කරා බලන් කියද්දි බෑ. ඉතින් ඇත්තටම දවල් ඇත්තටම මේක නම් බඩපොව ඕස් ගහලා ගියා මගේ නම්. ඇත්තටම මම මේක මොකද්ද අඩෝ ත්‍රාසජනක වැඩක් පෙන්නන්න කියලා තව පොඩ්ඩක් මම කොර වෙනවා මෙතන. මේ ඇත්තටම මම හිතන් හිටියා ඔතනට වෙන සීන් එකක් ඇඩ් කරන්න. වැඩේ මිස් වෙලා මම බය වුණා ඒකට ඇත්තටම හොඳේ. සිරාටම කියන්න බය වුණා ඒකට හොඳේ. බොග් ගාලා ගිහින් උතුරා. ඌ බය හිතෙන වීඩියෝ නේ. How sad. තව පොඩ්ඩෙන් කෙළියේ කෙළියේ තමයි ඉතින්. සමා වෙන්න ඉතින් මේ කෙළියේ කෙළියේ නෙමෙයි, මොකද්ද මේ ත්‍රාසජනක වීඩියෝ දෙන්න කියලා තව පොඩ්ඩෙන් ත්‍රාසජනක වීඩියෝ එකක් වුණේ නෑ අන්තිමට ඒක ෆෝල්ට්. ඒක ෆේල්. ඒක මං ෆේල්. ඒක මං වෙන විදිහට කරලා පෙන්නන්නම්. ආයෙත් වීඩියෝ සෙට් වුණොත් ඒ වගේ. ඉතින් මොකද ඉතින් අපි දැන් එන ගමන් ඉන්නේ ඉතින්. මේක හැබැයි මේ වීඩියෝ එකත් අරන් දැන් මං හිතන්නේ සති දෙකකට විතර කලින් වගේ. අද අප්ලෝඩ් කරා කියන්නේ ඔව් සතියකට වැඩි. ඉතින් හරි ඉතින් මේ අපි දැන් කොහේ හරි ඇවිල්ලා ඉන්නේ අපි දැන්. කොහෙද කියලා දන්නේ නෑ. අපි ඇවිල්ලා ඉන්නේ. එන ගමන් ඉන්නේ. හරි ඉතින් යාළුවනේ ආදරේ හැමෝටම. ඉතින් තාම ලයික් කරේ නැත්තම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. තාම සබ්ස්ක්‍රයිබ් කරේ නෑ. Oh my god. කරපු සමි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉතින්. Oh my god. හරි ඉතින් මේක ඉතින් නිකන් කච කච වගේ කියවගෙන කියවගෙන ගියට වැඩකුත් නෑ ඉතින්. ඉතින් වීඩියෝ එක එච්චරත් මදි ඉතින් ඇත්තටම ඉතින් මට නම් වීඩියෝ එකක් මේ දාන්නම හිතුන්නේ නෑ ඉතින් මේක නිකන් මේ දාන්න ඕනවට වගේ තමයි ගත්තේ නිකන් මට හිතුණා ඉතින් දාන්න ඕනේ කියලා ඉතින්. හැබැයි දවල්ට යනවා සුපිරි. ඉතින් මම ඔයාලගේ වීඩියෝ එකක් පෙන්නන්න නැති කලින් මං හිතන්නේ. ඉතින් හරි. Sorry.com කාලේ ඉවරයි. බයි බයි ටටා බයි ගුඩ් බයි.. ආදරේ හැමෝටම වැරදි තැනක වැරදි වෙලාවකට මේ වෙන්නේ. හරිනේ ටොයියා. හරි මොන වුණත් කමක් නෑ. ඉතින් අපි වීඩියෝ එක අවසානයට ඇවිල්ලා තින්නේ. මෙත් එක් වෙලා මගේ බොරුව පච අහගෙන හිටපු සියලු දෙනාටත් මම ඇවේ රවට්ටන්න හිතුවේ නෑ. ඉතින් සියලු දෙනාටම රැවටුණත් දන්නෙත් නෑ. මේ කරන දෙයක්වත් නෑ. දැන් ඉතින් මේ ආදරේ හැමෝටම පරිස්සමෙන් ඉන්න. ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ආදරේ හැමෝටම බයි බයි, see you. See you. කවදද දන්නේ නෑ ආයෙත් හම්බෙන්නේ..